මේ උතුම් ධර්මදේශනයේ විසුරුවා හැරීමට ප්‍රචාරය කිරීමට උතුම් ධර්ම දානය සිදු කිරීම සඳහා සියඹලාපේ උතුර අංක 358 විජිත නිවසේ පදිංචි යාත්‍රා මාතලාව දීනිය සහ ජනක මාතලාව පුතුණුවන්ද බෑණනුවන් වන කිස්සිරි ලීලාරත්න සහ ලේලිය ප්‍රියංවදා සිරිවර්ධන යන පින්වත් පිරිස දායකත්වයේ දරලා තිබෙනවා. උතුම් වූ ධර්ම දානයෙන් ජනිත වන මහා පුණ්‍ය ශක්තිය මීට මාස 5කට පෙර පරලෝසපත් වූ ශ්‍රී ලංකා වරාය අධිකාරියේ විශ්‍රාමික නියෝජ්‍ය ප්‍රධාන ක්‍රියා කරවන කළමනාකරු පුංචි බණ්ඩාර මාතලාව දයාබර පියතුමන්ගේ භව ගමන නිමකර උතුම් නිර්වාණාබෝධයේ පිණිස මේ උතුම් ධර්ම දානයෙන් පින්කම් මහඟු රුකුලක් වේවා. මීට තෙවසරකට පෙර පරලෝසපත් මහනුවර දොඩම්වල විසූ ලියන මුදියන්සේලාගේ ලීලාරත්න පියතුමාණන්ටද උතුම් නිර්වාණාබෝධය වී භව ගමන සුඛී සුවපත් භාවයට පත් වේවා. දෙපාර්ශ්වයේ මියගිය සියලු නෑදෑ හිතමිතුරන්ට ඉක්මන් භවයකදී උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වී නිවන් මඟ සාක්ෂාත් වේවා. ඔක්තෝබර් මාස 7 වන දින සිය දීමගේ 78 වන වියට පාතැබූ විශ්‍රාමික ගුරු මර්ලින් මල්ලිකා මාතලාව දයාබර මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය හා දීර්ඝායු සම්පත් ලැබේවා. මේ පුණ්‍ය කර්මයේ ආශිර්වාදයෙන් අදින දීමගේ 24 වන ජන්මදිනයේ යෙදෙන සචින්ත බණ්ඩාර පිටවල දයාබර පුතුණුවන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය හා දීර්ඝායු සම්පත්තිය ලැබේවා. ඔහුගේ අධ්‍යාපන හා රැකිරක්ෂා කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වී සියලු පැතුම් ඉටුවීමට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලැබේවා. රශ්මිත බණ්ඩාර පිටවල වෙනුජ බණ්ඩාර මාතලාව තරුකි රෙහන්සා මාතලාව යන දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වී සෞභාග්‍යමත් අනාගතයක් උදා වේවා. පින්වත් ගෞරවනීය දේශකයන් වහන්සේට උන්වහන්සේගේ ශාසනික සත්කාරයන් සාර්ථක කර ගැනීමට නිදුක් නිරෝගී සුවපත් භාවය හා දීර්ඝායස ලැබේවා. සියඹලාපේ උතුර ශ්‍රී නාගවනාරාම විහාරස්ථානයේ විහාරාධිපති වැඩවසන පූජ්‍ය පරගම්මන අමරකිත්ති නාහිමිපාණන් වහන්සේටත් විහාරස්ථානයේ වැඩවසන සියලුම ස්වාමීන්ද්‍රයන් වහන්සේලාටත් උන්වහන්සේලාගේ ශාසනික මෙහෙයන් සාර්ථක කරගෙන යාමට අවශ්‍ය ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී සුවපත් භාවය හා දීර්ඝායු සම්පන්නිය ලැබේවා. පවතින රුදුරු කොවිඩ් වසංගතයෙන් පීඩාවට පත්ව සිටින ශ්‍රී ලංකාවාසී හා ලෝකවාසී සියලු ජනතාව මෙම උවදුරින් මිදී නැවත සියලු දෙනාට සෞභාග්‍ය උදා වේවා. එසේම සියලුම සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලාටද මේ මහා පුණ්‍ය ශක්තිය අනුමෝදන් වේවා. අවසන වශයෙන් දායකත්ව දරූ සියලු දෙනාටම අමාමෑණී බුදු පියාණන් දෙසා වදාළ චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට මේ උතුම් ධර්ම දානයේ පුණ්‍ය කර්මයේ හේතු වාසනා වේවා කියලා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියලා ආශිර්වාද කරනවා. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒකමන්තං නිසින්නෝකෝ ආයස්මා ආනන්දෝ භගවන්තං ඒතදවෝච ශුඤ්ඤෝ ලෝකෝති බන්තේ උච්චති කිත්තාතානුකෝ බන්තේ ශුඤ්ඤෝ ලෝකෝති උච්චති තී. ධර්මානුශාසනාව සඳහා සදහැවර අනුග්‍රහකදායකත්වයේ දරන්නා වූ පින්නතුන් ප්‍රමුඛ ධර්මදේශනාව ශ්‍රවණය කරන ලබන නරමුණු ලබන සදහැවර පින්නතුනේ අනුග්‍රහක බෞතුන්ගෙන් අපට ආරාධනය ලැබී වෙන්නේ කැමැති පරිදි ධර්මදේශනාවක් කරන්න කියලා. විට අපි විසින් පවත්වාගෙන යන දහම් පෙළකින් එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ පමණක්ද නෙවෙයි පවතින තත්වයන් මත යම් යම් කරුණු විග්‍රහ කරන්නත් පුළුවන්. අප සමග දුරකථනයෙන් සාකච්ඡා කරන නැත්නම් ඒ වගේ තව විවිධාකාරයෙන් අදහස් වමාරු කරගන්න එහෙම නැත්නම් තවත් රටේ පවතින තත්වයන් පිළිබඳ අදහස් වමාරු කරගන්න අය වර්තමානයේ පවතින යම් යම් ගැටලු අපිට මතු කරලා තබනවා. සමස්තයක් වශයෙන් පුද්ගලයෙකුට නෙමෙයි සමස්තයක් වශයෙන් මේ ගැටලු පිළිබඳව ත්‍රිපිටකයේ පවතිනා වූ විවරණයන් ඉදිරිපත් කිරීමත් එතකොට ඒව සඳහා ඒ වගේ දේවල් හිතන අය සඳහා හුඟක් උදව් වෙනවා. දැන් මේ මොකද්ද මේකෙන් කියන්නේ? මේ සංගුණ්ඨකනිකාය 4 වෙනි පුත නැත්නම් සලායතන වර්ගයේ පවතින ශුන්‍ය ලෝක සූත්‍රය. ඉතින් ඒකෙන් තේරුම ඉතින් ගත්තාම ලෝකෙ හිස් කියන අර්ථය තමයි. ඉතින් මේක ත්‍රිපිටක අනුගතව නොබැලුවොත් තම තමන්ට ඕන විදිහට බලන්න පුළුවන්. දැන් ඔය භෞතික විද්‍යානුකූලව ගත් කල
ලෝකෙට තියෙන මූලද්‍රව්‍ය 118ක් මට මතක නෑ දැන් වැඩි වෙලා හම්බෙලා දන්නෙත් නෑ ප්‍රමාණය. ඒ වයින් තමයි මේ සියල්ල සකස් වෙන්නේ. නැත්නම් තවත් පැත්තකින් ගත්තාම සතර මහා භූත සහ වර්ණ ගන්ධ රස ඕජා. ඒවා නිරන්තරයෙන් වෙනස් වෙනවා. මේකටත් එහා මේවා බෙදලා බලපුවාම පරමාණු අණු නැත්නම් ප්‍රෝටෝන නියුට්‍රෝන කියලා ඊට එහා ගියාපුවාම ශක්ති විශේෂයක් පමණයි. ඒ ශක්ති විශේෂයෙන් යම් යම් දේවල් ප්‍රභව වෙනවා හට ගන්නවා පේනවා යලිත් ශක්තියටම යනවා. වෙන මොකක්වත් මේ ලෝකේ ශක්තිය විනාශ වෙන්නේ නැහැ. එතකොට ලෝකේ ශක්තියක් විතරයි තියෙන්නේ මේ බාහිර වශයෙන් නම් කරන කිසිවක් නැහැ. කියලා අදහසක් ඉදිරිපත් කරන්න තර්කයක් ඉදිරිපත් කරන්න මතවාදයක් ගෙන යන්න පුළුවන්කමක් තියෙනවා. බැලූ බැල්මට හරි වගේත් පේනවා. ඔතන තමයි ලොකුම දෝෂය පවතින්නේ. මොකද මේ අපිට මේ හඳුනා ගැනීම සඳහා දීලා තිබෙනා වූ විඥානය කියන එක විඥානයෙන් කරන්නේ විශේෂයෙන් දැන ගැනීමනේ. ඕකට ප්‍රඥාවෙන් පනපවා ගන්න බැරි වුණොත් එහෙම මෝඩකමෙන් බලන්නේ. එතකොට ඒ නිසා ලෝකේ තියෙන දේවල් සම්බන්ධයෙන් දහසකට දහස් අර්ථයක් පෙනෙන ආකාර 1000ක්. මගේ ළමා කාලයක උදාහරණයක් ගත්තොත් එහෙම ඉතින් පේන්නේ තමන් ඇස් දෙකට එක එක පාටෙන් කණ්ණාඩියක් දාගෙන ලෝක දිහා බලනවා. බලලා ලෝකේ මේ පාටයි කියලා තර්ක ඉදිරිපත් කරනවා. කණ්ණාඩි පාට වර්ග 100ක් දැම්මොත් 100ක් ආකාරයට පෙනේ. කණ්ණාඩියේ වීදුරු දෙකට නැත්නම් ග්ලාස් දෙකට පාට දෙකකින් දැම්මොත් දෙපැත්තකටත් පෙනෙයි. එතකොට මේ ලෝකේ වරද්ද නෙමෙයි කණ්ණාඩියේ වැරද්දනේ. අනිත් වගේ මේ සිත සම්බන්ධයෙන් කතා කරන ඕනෑම දෙයක් දැන ගැනීම සඳහා ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් හඳුනා ගැනීමේ සිත පහළ වෙනවායි කියලා මේ එකකින් තමයි අපි අර ලෝකෙ දිහා බලන්නේ. බැලුවම හරි වගේ පේනවා. නමුත් මේ ලෝකයේ නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ ලෝකය කියන්නේ. නැත්නම් ආර්ය විනය ලෝකය කියලා කියන්නේ. එහෙමත් නැත්නම් මිනිසාට දුක දිනා ජය ගැනීම සඳහා දැනගත යුතු ලෝකය මේක නෙවෙයි. ඒක කුමක්ද ඒ ලෝකය? ස්කන්ධ ලෝකය. කාගේ ළඟද තිබෙන්නේ? තමන් ළඟ. මොකද්ද මේකේ තේරුම? බුදුන් වහන්සේ වෙත පැමිණ වාඩි වෙලා බුදුන් වහන්සේගෙන් ආනන්ද හාමුදුරුවෝ විමසනු ලබනවා. ස්වාමිනී ලෝකය ශූන්‍යයි ශූන්‍යයි කියලා කියනවා. කොහොමකින්ද මේ ලෝකය ශූන්‍ය වෙන්නේ? අනේ එහාට ඉන්නහාට ත්‍රිපිටකගත පාළිය උගන්වන දේ විමසුවේ නැත්නම් සමාජයේ මම එහෙම දේශනා සාකච්ඡා මේ ලෝකේ ශක්තියක් විතරයි ද්‍රව්‍ය මොකුත් නැහැ. ඒ හින්දා රැවටෙන්න දෙයක් නැහැ කියලා ඔය හදලා බලන මේ බාහිර ලෝකෙ දිහා හදලා බලන දර්ශන අහලක් තියෙනවා මම. නමුත් මේ කතා කරන්නේ එහෙම එකක් නෙවෙයි. මේකේ තථාගතයන් වහන්සේ උත්තරයක් දීලා තියෙනවා. යස්මාචකෝ ආනන්ද ශුඤ්ඤං අත්තනේනවා අත්තනියනවා තස්මා ශුඤ්ඤ ලෝකෝති උච්චති. මෙන්න මේක අපි හොයන්න යන්න ඕන. ආනන්දේ යම් විටක මට සහ මට අයත් දේවල් වලින් ශූන්‍යද? එතකොට ලෝකේ ශූන්‍යයි කියලා කියනවා. එහෙම කිව්වට තේරෙන්නේ නැහැ. එහෙම හිතන්න පුළුවන් එහෙමනම් උපුත්‍රයක් වලින් කිසිම අයිතියක් නැතුව ජීවත් වුණාම හරි කියලා. නෑ. ඊට පස්සේ ලෝකයේත් එක්කලා ඔබ සම්බන්ධ පවත්වනතා හැටි පිළිබඳව ඉගෙන ගන්න. බාහිර ලෝකයේ පවතින දේවල් අපට ජීවත් වෙන්නට පරිහරණය පරිභෝජනය කරන්න ඕන. එහෙම නැතුව ජීවත් වෙන්න බෑ. ඒ සඳහා ප්‍රධාන වශයෙන් ප්‍රත්‍ය 4 කියලා කතා කරනවා. ඇඳුම් කෑම්බීම් ඒ වගේම ඇඳුම් පැළඳුම් බෙහෙත් හේත් නිවාස කියලා ඒ යටතේ බොහෝ දේවල්. මේ ලෝකේ උපන් කාටද මේක අවශ්‍ය නැත්තේ? හැමෝටම අවශ්‍යයි. පුද්ගලයෙක් වශයෙන් අපි මේ ලෝකේ සමග සම්බන්ධතාව පැවැත්වීමට පාවිච්චි කරන්නේ දොරවල් 6. අපි සතු දොරවල් 6.
දැන් සාමාන්‍යයෙන් කෙනෙකුට ඇතුළට යන්න දොරක් උදව් වෙනවා වගේ අපේ සිතේ යම්කිසි අදහසක් හටගන්න මේ ඇස කන නාසය දිවකය ద్వාර බවට පත් වෙනවා. ඒවා තුලින් ලෝකෙ තියෙන දේවල් පිළිබඳව අපි හිතේ සංකල්ප පහළ වෙනවා. එතකොට එහෙමනම් අපි හැමෝටම මේ ඇස්කම් ආදී ඉන්ද්‍රියන් දුර්වල නැත්නම් ඇසට රූප කියන එක සත්‍යයක් ආගමකින් තොරව. කනට ශබ්ද කියන එක සත්‍යයක් ආගම් ભેදයකින් තොරව. නාසයට ගඳ සුවඳ කියන එක සත්‍යයක්. දිවට රස කියන එක සත්‍යයක්. කයට සජීවී බව ඇති ප්‍රසාද ඇති තැන් වලට පහස් ලැබෙනකොට සුන්දර අසුන්දර බව සත්‍යයක්. ඒ විතරක් නෙවෙයි මේවා ආශ්‍රයෙන් ලදරුවෙක් ලෝකේ ගත කරනකොට ජීවත් වෙනකොට මේවා හඳුනා ගැනීම තුලින් ඔහුගේ මතක ගබඩාව ඔහුගේ දැනුම පිරී යනවා. ලෝකෙට එනකොට මේ ලෝකෙ පිළිබඳව මොකක්වත් දැනගෙන හිටියේ නැති දරුවා ළඟම ඉන්න අයගෙන් අහමින් ප්‍රශ්න කරමින් ඒක කොහොමද මේක කොහොමද අරක කොහොමද කියලා මේ ගබඩාව එකතු කරනවා. මේ ගබඩාව එකතු කරගත්තන් පස්සේ ඊට පස්සේ තවත් දොරක් හම්බ වෙනවා අපිට. පස් දොරෙන් ලෝකෙත් සමග ජීවත් වෙලා කල්පනාවට වැටුනහම කල්පනාව ඔස්සේ යන්න පුළුවන්. පස් දොර වහගෙන නින්දට ගියාම නින්දේ තවත් ලෝකයක් තියෙනවා. ඒක කොහෙන්ද? ඒක ඔබ මේ බාහිර ලෝකේ පරිහරණය කරලා එයින් හදාගත් පරිදි. එතකොට මේ ලෝක කියන්නේ ඇස කන නාසය දිවකය සිත මුල් කොටගත් ක්‍රියාවලියට මතක තියාගන්න. ඒ ක්‍රියාවලියේදී අනතුරුව මේ බුදුන් වහන්සේ පැහැදිලි කරන ධර්මතාවයට යන්නමත් වෙන ලෝකෙට වෙන දේ ලෝකය නිසා ලෝකයාට වෙන දේ තේරුම් ගන්න වෙනවා. බාහිර ලෝකෙට අපි ලෝක කියමු, ඉන්න අයට ලෝකයා කියලා කියමු. ඒගොල්ලෝ සම්බන්ධතා පවත්වන්නේ ලෝකෙත් එක්කලා දොරවල් හයෙන්. ඔවුන්ට ප්‍රධාන වශයෙන් හමු වෙන්නේ එක පැත්තකට අටලෝ දහම කියලා කියනවා. අනිත් පැත්තට රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම නැත්නම් කාමය කියලා කියනවා. එතකොට ඒ ලෝකය හඳුනාගෙන ජීවත් වීම සඳහා ලැබී තිබෙනා වූ මේ සම්බන්ධතා භාග්‍ය අසම්බන්ධතාවයක් බවට සම්බන්ධතා බිඳ වැටීමක් බවට අභාග්‍යයක් බවට පත් වෙන බව ලෝකේ ප්‍රහුදුන් කියන කිසිවෙක් දන්නේ නැහැ. ඔවුන් මේ ලෝකේ පාවිච්චි කරන්නේ වෙනත් විදිහකට. ඔවුන් කල්පනා කරන්නේ මට පේන්නේ ලෝකේ තියෙන දේවල් රූප, මට ඇහෙන්නේ ලෝකේ තියෙන ශබ්ද, මට දැනෙන්නේ ලෝකේ තියෙන ගන්ධ. තියෙන විදිහටමයි මට දැනෙන්නේ රස. ඒ විදිහට මේ දැනෙන ආකාරය පිළිබඳව කිසියම් ආකාරයක ඔවුන්ට එක සූත්‍රයක සඳහන් පරිදි නම් අනුරෝධ විරෝධ සමාපන්නෝ ඇලීමක් විරුද්ධ වීමක් හට ගන්නවා. තව සූත්‍රයක සඳහන් පරිදි නම් ඒවා පිළිබඳව කිසියම් ආකාරයක බැඳීමකින් කටයුතු කරනවා. තවත් සූත්‍රයක සඳහන් පරිදි නම් ඒවා කෙරෙහි මමත්වයක් ඇති කරනු ලබනවා. මෙන්න මේ විට ලදරුවා සතුව නොතිබුණ යම් හැඟීම් විශේෂයක් සිතෙහි ජනිත වෙන්න ගන්නවා. ඇස නිසා, කන නිසා, නාසය නිසා, දිව නිසා, කය නිසා, සිත නිසා හම් වෙන කාරණාත් එක්ක ඇලීමක්, මුලාවක්, ගැටීමක්, මුලාවක් ඇති කර ගන්නු ලබනවා. එතකොට ලෝකේ ද්‍රව්‍යයක් තියෙනවා. ඒව නිසා හමු වෙන සැප දුකක් තිබෙනවා. තමනුත් ඉන්නවා. ඔන්න ඔය විදිහට මේ හේතුඵල ක්‍රියාදාමයේ පිළිබඳ විමර්ශනයකටපත් වෙන්න බැරි අයට තමනුත් ඉන්නවා, ලෝක දේවලුත් තියෙනවා. ආස කරන්න දේවලුත් තියෙනවා, ආසාවකුත් තියෙනවා. ගැටෙන්න දේවලුත් තියෙනවා, ගැටීමකුත් තියෙනවා, ප්‍රතික්ෂේප කිරීමකුත් තියෙනවා. දැන් ඊට පස්සේ එකට කියනවා මට හිතෙන හැටි නැත්තම් මගේ හැටි කියලා. එතකොට මේ බාහිර ලෝකේ
ජීවත් වීම සඳහා තමන්ට ලැබෙන බාහිර දේවල් හෝ වගකීම් වරප්‍රසාද සීමාව ඉක්මවා යමින් ඒව සමග බන්ධනයක් ඇති කරගනු ලබනවා. ඒක තථාගත බුදු පියාණන් වහන්සේ වදාරන්නේ සැපතට හේතු වෙන කාරණයක් වශයෙන් නෙවෙයි. සම්බන්ධතා පැවැත්වීම කරගෙන යාම වරදක් වශයෙන් පෙන්වන්නෙත් නැහැ. නමුත් උපාදීයමානෝකෝ බික්ඛු බද්ධෝමාරස්ස කියන වටනේ මේවත් එක්කලා බැඳීම තුළින් මේ ලෝකේ මමත් ඉන්නවා මට අයිති දේවලුත් තියෙනවා කියන සංකල්පයට සමාජය එනවා. දැන් මේ ආනන්ද හාමුදුරුවන්ට ওই ටික කියලා දෙන්න ඕන කමක් නැහැ. ඒ නිසා මේකේ නිවැරදි කරගන්න පැත්ත පමණක් තමයි මේ සූත්‍රයේ කියලා දීලා තියෙන්නේ. නමුත් වත්මන් සමාජයට මේ ලෝකෙත් එක්කලා ජීවත් වෙන්න ගිහින් මේ දෙකොනපත්තු වෙච්ච විලක්කුව අතට ගන්න හැටි. එහෙම නැත්නම් ආහාරයේ රස බලන්න ගිහින් මාළු කෑල්ල ගිලපු මාළුවා බිලි කොක්කට තට්ටු වෙන හැටි වගේ දේවල් උදව් කරගෙන නිදහසේ ජීවත් වෙන්නට ලෝකෙට පැමිණි අපට නිදහසක් නැතුව හිර වෙන හැටි ඉගෙන ගන්න වෙනවා. මේ පිළිබඳව ලස්සන වචනයක් තියෙනවා. බුදුන් වහන්සේ ලෝකයාට ආස්වාදයයි ආදීනවයි නිස්සරණයි දේශනා කරනවායි කියලා. ඊට පස්සේ ඒකේ ලස්සන නිර්වචනයක් තව එහාට තියෙනවා. සාරිපුත්‍ර මහරහතන් වහන්සේ මේ පිළිබඳව ඉදිරිපත් කරලා තිබෙනවා මෙහෙම. බාහිර වැනි පුද්ගලයෙකුට ඔය ඔක්කොම කියා ඉන්න වෙලාවක් නැහැ. කෙලින්ම නිස්සරණේ පමණක් දේශනා කළා. එයාට කියන උග්ගටි තඥ කියලා. එහෙම නැත්නම් ඊට එහාට තේරුම් ගන්න තව ටිකක් මහන්සි වෙන පුද්ගලයාට කියනවා ඉපටිතඥ කියලා. ඔවුන්ට ආදීනව පැහැදිලි කිරීම තුළින් එහෙනම් ඒකෙන් මිදෙන්න ඕනකම අදහස ඇති වෙනවා. ආදීනව නිස්සරණේ විපටිතඥ පුද්ගලයාට දේශනා කරනවායි කියලා. තවත් එහාට ඒ පිළිබඳ තේරුම් ගන්නට අමාරු පුද්ගලයාට ඤෙය්‍ය කියලා කියනවා. ඔහුට ආස්වාදයේ පෙන්නලා ආස්වාදයේ ආදීනව පෙන්නපුවම නිස්සරණේ ඕන වෙනවා. එතනින් එහා පැත්තට ඉන්නවා පදපරම කියලා. එයාට ඉතින් ওই ගැඹුරු දේවල් තේරෙන්නේ නැහැ. අන්න එයාට තමයි වෙනත් දහමක් කරගෙන ජීවිතේ ලෞකික පරලෝ ජීවිතය සපවත් කරගන්න කියලා මේ අදහසක් ඉදිරිපත් කරලා තිබෙන්නේ. ඒක එක පුද්ගලයා ජීවිතයට එනකොට දිනු කරගත්ත ඥාන සම්භාරයන්ට අනුව. දැන් ඕකේදී විතර්කණයක් ඇති වෙනවා. බුද්ධ කාලේ ඉපදිලා හිටිය ඔය ඔක්කොම උග්ගටතඥ විපඥ ඤෙය්‍ය පුද්ගලයෝ. ඒ නිසා එහෙම කෙටියෙන් බණ කියනකොට තේරුණා අද ඒ කට්ටිය නෑ කියලා. ඒ මතේ ඉන්නත් එපා. මම දකින්නේ ඒක නෙමෙයි. උග්ගටතඥ විපටිතඥ ඤෙය්‍ය ඉන්න පුළුවනි. නමුත් ධර්මයේ සමීප කිරීමේදී සමීප වෙන ධර්මයේ අර්ථ විග්‍රහයේ අරුත් යටපත් වීමක් තිබෙනවා නම් සද්ධර්ම අන්තර්දාන සූත්‍රයේ සඳහන් පරිදි ආනි සූත්‍රයේ සඳහන් පරිදි ධර්මයේ අධර්මයේ වෙලා විනය අවිනය වෙලා දෙසූ දහම් නෙදසූ දහම් වෙලා නොදසූ දහම් දෙසූ දහම් වෙලා උඩ යට මාරු වෙලා තිබෙනවා නම් කොළරොඩු උඩ එන්න ඕන වෙලාවට කොළරොඩු යට ගිහින් පෙදුරු කැවිලි යට ගිහින් ගල් උඩ පාවෙනවා නම් අන්න එහෙම තථාගතවරු හෙළිකරවදාලා වූ දහම් කරුණු පිළිබඳව ගැඹුරින් හදාරුවේ නැති උඩින් පල්ලෙන් හදාරන කරුණක් මගින් තමයි අපි මේ කරුණු පැහැදිලි කරන්න හදන්නේ. උදාහරණයක් වශයෙන් මෙහෙම ගන්නකො. ජාතක කතාව ගත්තාම ජාතක කතාවේ කතාවක් විස්තර කරන එක බණ කියනවායි කියලා කියනවා. ධම්මපදයේ ගත්තාම ධම්මපදයේ එදා සිදුවන සිද්ධියක් සම්බන්ධයෙන් ගාතාවක් තියෙනවා. ගාතාව කියලා එදා සිදුවන සිද්ධිය පැයකින් කියලා දෙනවා. ඒවට ධර්මදේශනා කියලා කියන සමාජයක් නේ තියෙන්නේ. අපි ඉතින් අර ගුවන්විදුලි නාට්‍යකින් රූපවාහිනී නාට්‍යකින් ලබන්න ඕන සතුට ලබන්න මේ පටාචාරා කිසాగෞතමී
කතාවලට සවන් දීලා ජාතක කතාවේ බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ වැඩවලට සවන් දීලා සතුරු වෙන්න පුරුදු ගත්ත මානසිකත්වයකින් තමයි ඉන්නේ. ඉතින් මේ මොකද වුනේ? ආර්ය විනය පිළිබඳව අවධානය යොමුනේ නැහැ. අනුන් ලෝකෙ දිහා බලන ඇස් දෙකෙන් අරනම Taman පැත්තට මේ කැමරාව හරවලා නැහැ. මේ ජීවත් වෙන්න ගියාම ඊට පස්සේ බුදුන් වහන්සේ පැහැදිලි කරව දාරණ කරුණක් තිබෙනවා. මේ ආරි සත්‍ය දෙකෙන් දේ තේරුම් නොගත් පුද්ගලයා ලෝකෙත් එක්කලා ගනුදෙනු කරන්නට යාමේදී මේ දේවල් උපතරක් වලින් ලැබුණට කමක් නැහැ. ඒක නෙමෙයි අපි මේ කතා කරන්නේ. සමග ඇති කරගන්නා වූ ඇලීමේදී, ගැටීමේදී, මුලාවේදී මට සහ මට අයිති දේවල් බවට පත් කරගන්නවා. ඒකෙන් එහෙනම් මගේ බිරිඳ කියන්න එපාද, මගේ දරුවෝ කියන්න එපාද කියලා මගෙන් අහන්න එපා. ඒක සම්මත ධර්මතාවයක්. ඒ සම්මත මම කියන කතාව නෙමෙයි මේ පෙන්වන්නේ. ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් හම්බ වෙන්නා වූ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී කරුණු වල බෙදීම තුල, හරි වැරදි කැමැති අකමැති ආකාරයෙන් බෙදීම තුල කැමැති නම් ඇලීම, අකමැති නම් ගැටීම සමග ඇලීමත් එක්ක මුලාවක් එකතු වෙනවා. ගැටීමත් එක්කත් මුලාවකුත් එකතු වෙනවා. එතකොට අන්න එහෙම ඇලීමෙන් මුලාවෙන්, ගැටීමෙන් මුලාවෙන් ලෝකෙත් එක්කලා සම්බන්ධ වෙන්න ගියාපුවාම ලෝකේ තියෙන දේවල් ලුත් තියෙනවා, මමත් ඉන්නවා. ඒ එතකොට මට සහ මට අයිති දේවල් වලින් යුක්තයි. පුද්ගලයෙක් වශයෙන් බැලුවාම. එතකොට මේ තථාගතයන් වහන්සේ වදාළ ධර්ම න්‍යාය නෙවෙයි තියෙන්නේ. ඒවා අයිති කරගන්න, බෙදා ගන්න, ඒ වගේ වැඩි ලාභ ලබා ගන්න, ඒවා කොටස් වෙනස් කරගන්න විශාල කොටසක් Tamanට අයිති කරගෙන ඒ තුලින් සැප සම්පත් විඳින්න. ගියාම ඊට පස්ව සාධාරණයේ හෝ නීත්‍යානුකූල භාවයේ ඉක්මවා යමින් මගේ ගොඩ ලොකු කරගන්නට සදාචාරය, නීතිය බෙදා හදා ගැනීම සාධාරණයේ ඉක්මවා යමින් භාවිතා කරන්න පෙළඹෙනවා. වැඩි කොටසක් ලෝකේ අයිති කරගන්න. අන්න ඒ විදිහට මේකට කියන නම තමයි මගේ නොවන, මම නොවන, මගේ ආත්ම නොවන දේවල් සිතින් මගේ, මම මගේ ආත්ම කොටගත්තහම අන්න අපි ඉන්න තැන. දැන් මේ මගේ කියන වචනේ, මම කියන වචනේ කය නෙවෙයි. ඒක තේරුම් ගන්න වෙනවා. ඒක පැහැදිලිම කරලා දේශනා කරලා තියෙන තැන තමයි ඔය අසුතවන්ත කියන සූත්‍රයේද කොහෙද? මං කීපතාවක් කියලා තිබෙනවා. මේ කය අවුරුදු 60ක් 70ක් තිබෙන බැවින් කයේ පුද්ගලයෙක් ඉන්නවා කියලා ගත්තට කමක් නැහැ. ඒක සාධාරණයක් තියෙනවා. සිත මොහොතක් පාසා වෙනස් වෙන බැවින් දැන් හටගත්ත සිත තවත් මොහොතකින් නැහැ. වඳුර අත්ෙන් අත්තට මාරු වෙන ආසේ මේ ගමන සිතෙන් සිතට යන්නේ. නමුත් බොහෝ දිගු කාලයක් තිස්සේ මේ මිනිස්යා සිතට එන දේවල් මම කොටගත්ත බැවින් එයින් මිදෙන්න පෘථග්ජනයාට බෑ. අන්නේ සිතට එන දේ මම කොට ගන්න එක තමයි බුදුන් වහන්සේ ඒතං මම යතුහමස්මින් ඒසෝ මේ අත්තා කියලා දේශනා කරන්නේ. එතකොට ඒක බොහොම කල් අපි භාවිතා කරලා. අන්න ඒක තුළ තමයි මේ මට සහ මට ආйти දේවල් වලින් යුක්ත වෙලා තියෙන්නේ. කුමක්ද? ඇස, කන, නාසය, දිව, කය, සිත කියන ඒවා සහ ඒවාට ආйти දේවල්. තමන්ට සතුට ගෙනත් දෙන, දුක ගෙනත් දෙන, ඇලෙන ගැටෙන කාරණා වශයෙන් ප්‍රතිචාර දක්වන දේවල් බවට පත් වෙලා. අපි කියමුකෝ සුවඳක් හමා යනවා කියලා ආහාර. ඒක දැනෙනකොට කටට කෙලවනවා. ඇතුළේ තිබිලා අදහසක් එනවා. අන්න ඒ විදිහට මේ ලෝකේ යම් යම් දේවල් සිදු වෙනවා කියලා හිතන්නකෝ. ඒවට අදාළ සංකල්ප පහළ වෙලා ඇලෙනවා, ගැටෙනවා, නැත්තම් කැමති වෙනවා, විරෝධතා දක්වනවා.
මේ වර්තමාන දවස්වල ඒ පුද්ගලයා ලෝකෙ සිදුවෙන සිදුවීම් වලට දක්වන ප්‍රතිචාර තුළ මේක හොයා ගන්න පුළුවන්. අර බෙරකරුවා මනාව හඬවන බෙරපද තාලයට නැට්ටුවා නටන්න වගේ ගහනපදේ අනුවයි කරකිලා නටන්නේ කියලානේ කියන්නේ. එතකොට ඒකට එයාට ඒ තාලෙට නටන්න බෙරපදේ උදව් වෙනවා. ඒ වගේ ලෝකේ තියෙනවා බෙරපදයක් හැමදාමත්ම. ඒකට කියනවා අටලෝ දහම කියලා. මේ අටලෝ දහම බෙරපදේ එක එක තාලවලට තමයි එක එක දවසට ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඉතින් කැපිච්ච පණුවන්ට නගලන්න නැතුව ඉන්න බෑ වගේ මෙන්න මේ බෙරපදයට අනුව මට සහ මට අයිති දේවල් බවට පත් කරගත්තාම බෙරපදයට අනුව නැට්ටුවා නටනවා වගේ මේ අටලෝ දහමට අනුව අපි නටන ගායන වායන හැටිවත් අදහස් දක්වන හැටි කිපෙන හැටි කම්පා වෙන හැටි අඬන හැටි වැළඳෙන හැටි බැන ගන්න හැටි බනින හැටි ඒ තමයි ලෝකේ තියෙන සිදුවීම් මට සහ මට අයිති තියෙන දේවල් බවට පත් කර ගැනීම තුළ මනුස්සයාට වෙන දේ. ඔය අර ඤෙය්‍ය පුද්ගලයාට පැහැදිලි කරන්න ඕන තැනින් අපි මේ පැහැදිලි කරන්නේ. ආයෙත් තේරුම් ගන්න එක බෙරපදේ ඉගෙන ගත්තාම බෙරපදේ ගහනකොට ඒ අනුව නටනවා. ඒ වගේ ලෝකේ බෙරපදයක් තියෙනවා. දිනෙන් දින සිදුවෙන සිදුවීම්. ඒවට අපි නම් තියලා තියෙනවා ලාභෝ අලාභෝ අයසෝ යසෝච නින්දාපසංචා සුකංච දුක්ඛං කියලා. ඒක සිදු වෙනවා අදත් ඉදිරියටත්. නමුත් බුද්ධ ශ්‍රාවකේ වුණොත් ඒක දරා ගැනීමේ ශක්තිය ඇරුණ වෙනවා. බුද්ධ ශ්‍රාවකෙක් නොවුනහම මොකද වෙන්නේ? අර අටලෝ දහම තමයි බෙරපදය මීට අනුව ප්‍රතිචාර දැක්වීම තමයි අපට රූපවාහිනිය තුළ ගුවන්විදුලිය තුළ රැස්වීමක් තුළ පාර්ලිමේන්තුව තුළ පළාත් සභාව තුළ එහෙම නැත්නම් බස් රථයක් තුළ දෙබසක් තුළ ගහන පදේ අනුවයි කැරකිලා නටන්නේ. දැන් මොකද වෙලා තියෙන්නේ? ඔබ තුළ පවතින්නේ කයක් වුණාට කය තුළ පවතින්නේ ස්කන්ධ ලෝකයක්. ස්කන්ධ ලෝකය හටගන්නේ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් සහ සිතින්. ඇසෙන් නම් රූපය මුල් කොටගත් වේදනා සංඥා සංකාර පහක්, කනෙන් නම් සද්දය මුල් කොටගත් වේදනා සංඥා සංකාර පහක්. මේ විදිහට තථාගතයන් වහන්සේ වදාරනවා දොරවල් 6න්ම වේදනා සංඥා සංකාර විඥාන 6ක් පහළ වෙනවා. එතකොට ඒ පහළ වෙන්නේ ඊට අදාළ අරමුණ මුල් කොටගෙන කියන එක අපි උපකල්පනය කරගන්න ඕන. දැන් මෙන්න මේ ස්කන්ධ පංචකය ඔබට ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන්, පරිගැනීමෙන්, ප්‍රතිචාර දක්වීමෙන් යුක්ත වෙනකොට මට සහ මට අයිති දේවල් වලින් යුක්ත වෙලා. ඔන්න බුදුබණ හම්බ වෙන්න ඉස්සලා අපට සිද්ධ වුණ මේ ගහන පදේ අනුව කැරකිලා නටන හැටි. බලන්න ඔබට ඇහෙන දකින්න රූපයක්, ඇහෙන ශබ්දයක්, ගන්ධයක් නිසා එහෙම නැත්නම් ඔබට සිදුවෙන ලාභයක්, අලාභයක්, නින්දාවක්, ප්‍රශංසාවක් නිසා පිළිමයක් වගේ ශාන්ත දාන්තව ඉන්න පුළුවන්ද? ඊට අදාළ හැඟීම් ඇවිස්සලා කුපිත වෙලා අතපය හොලවන්න, ඒ වගේම වචන පාවිච්චි කරන්න, ඒ වගේම ගිනි පුළඟ වැනි අදහස් ඇස්වලින් පිට කරන්න පුළුවන්ද? මෙන්න මේක තමයි බුදු සමයෙන් පෙන්නන ලෝක ධර්මයන්ට ඇලෙන්ට ගැටෙන්ට ගියාපුවම තමා ඊට අනුකූලව කම්පාවට පත් වෙන හැටිවත් දුක. ඒ මොකක් නිසාද? මේ ලාභය, මේ අලාභය, මේ සැප, මේ දුක, මේ නින්දාව, මේ ප්‍රශංසාව ආදී කොට ඇති දේවල් මටමයි වෙන්නේ කියලා අර මඤ්ඤමානෙන් මමත්වෙන් ගත්තාම ඔහුට මේ ස්කන්ධ පංචකය ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, මානෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන්, පවෙන්, පිනෙන්, ධානයෙන් බැඳුනහම ඒවා තමයි මට සහ මට අයිති දේවල්. එනිසා මේකට පෙළපෙන්නන්නේ එහෙමනම් පෘථග්ජන පුද්ගලයා මේ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් බාහිර ලෝකෙත් එක්කලා පවත්වන සම්බන්ධතාවයන් හිදී හිතට එන දේවල් මට සහ මට අයිති දේවල් බවට පත් කරගෙන යුක්ත කරගෙන දැන් ඔහුට ලෝකේ ශූන්‍ය නැති වෙනවා.
අනන්න කාරණා තියෙනවා, වැළපෙන්න කාරණා තියෙනවා, උඩ පනින්න කාරණා තියෙනවා, බැනුම් අහන්න කාරණා තියෙනවා, බැන ගන්න වනින්න කාරණා තියෙනවා, රිදෙන්න කාරණා තියෙනවා, රිදවන්න කාරණා තියෙනවා, ප්‍රතිචාර දැක්වීමක් තිබෙනවා. මෙන්න මේ බාහිර ලෝකයක් සිතත් අතර සම්බන්ධතාවය කොහොමද ඇති වුණේ? සම්බන්ධතාව පවත්වන්නට ඕන. නමුත් ඒක කිරණයක් මගින් හරි ලණුවක් නූලක් මගින් හරි නෙමෙයි. එහෙම සම්බන්ධතාවයකුත් නැහැ. අන්න මේකට තථාගතයන් වහන්සේ වදාරනවා ලෝකෙත් එක්කලා ඇති කරගන්නා මේ බැඳීමට මඤ්ඤමානය. ඒ මොහොතේ හැඟීම මගේ ආත්ම කොට ගත්තාම අන්න ඒක ශූන්‍ය නෑ, මව සහ මට අයිති වලින් යුක්ත වුණා. දැන් ඉතින් මේක ඇත්තක්ද බොරුවක්ද? මේ ගහන පදයට අනුව අපි නටන්න ඕනේද? නැත්නම් පදේ වෙනයි අපි වෙනයිද? මේ අටලොව දහම නැමැති පදේ වෙනයි, අපි මේකට නටන්න ඕනේ, අපි නිහඬව ඉන්න කියලා ඔබට මේකෙන් වියුක්ත වෙලා ඉන්න පුළුවන්ද? අන්න ඒක හොයාගන්න ඕන. එතකොට ඒ පිළිබඳව කතා කිරීමේදී සම්පූර්ණ බුද්ධ දේශනාව වන්නේ කන්දක වර්ගයේ නම් රූප වේදනා සංඥා සංකාර ස්කන්ධ පහ තුල. සලආයතන වර්ගයේ නම් ඇස කන නාසය දිවකය තුල. තවත් එක වර්ගවල තවත් විදිහට ප්‍රධාන වශයෙන්. එතකොට මේ පිළිබඳව පුදුම විමර්ශනයක් මේක. ඒ කියන්නේ මේ විමර්ශනයේදී තමයි අර දුක සහ හේතුව තේරෙන්නේ. අර පෘථග්ජන කියන පුද්ගලයා දුක සහ හේතුව දන්නේ නැතුව ජීවිත අවසානයේ දක්වාම හේතු රැස් කරමින් දුක් විඳිනවා. ආර්ය සත්‍යයට අනුව ගත් කල පෘථග්ජනයට උරුමලා තියෙන හේතුව සහ දුක පමණයි. කොතරම් ආගමික ජීවිතයක් ගත කරනවා කියලා කතා කළත් ඒවට ආගමික වශයෙන් ගත් කල යහපත් විපාක තිබුණාට අර ආර්ය සත්‍යයේ දුක සහ හේතුව රැස් කරන එක ජීවිත අවසානයේ දක්වාම සිද්ධ වෙනවා. එතකොට අපි මේ තෙක් පැහැදිලි කරපු කාරණාව ඔය දුක සහ හේතුව රැස් කිරීම. දැන් චතුස්සත්‍ය අවබෝධ වේවා චතුස්සත්‍ය අවබෝධ වේවා කියලා කියා ඉන්නේ නැතුව ඔබ තුළින් ඒක තේරුම් ගන්න උත්සාහ කරන්න. එවිට දුකට අකමැති නම් හේතුව නැති කරොත් ඒ නැති කිරීමෙන් දුක නැති වෙනවා. අන්න ඒ හේතු දුකට හේතුව නැති කිරීමෙන් දුක නැති කිරීම කියන කාරණේට බුදුන් වහන්සේ ප්‍රවිෂ්ඨ වෙලා අනුගමනය කරලා මිනිසා සඳහා ඒ මාර්ගය දේශනා කරලා තියෙනවා. ඒක අපි කරන්නේ කොහොමද පෞද්ගලිකව කියලා තේරුම් ගන්නට තමයි අපිට මේ ධර්ම ශ්‍රවණය තුළ තමා අවබෝධ කරගන්න ඕනකමක් තිබෙන්නේ. එතකොට තමා යනු සම්මත ලෝකයේ කය නෙමෙයි. ඒක සම්මත ලෝකෙ එහෙම තිබුණාවයි. ඒ මොහොතට එන හැඟීම ඇසේ කනේ නාසයේ දිවේ කය උදව්වෙන් සිතට හැඟීම හිතට එන දෙය එක්කලා ඇති කරගන්නාව මේ චන්දරාගය නැත්තම් මන්දනය මමත්වෙන් ගැනීම හෙවත් මඤ්ඤමානය. එතකොට මම බවට පත් වෙන්නේ ඔබේ හිතේ උපදින හැඟීම අල්ලා ගැනීම. එතකොට මට නම් මමවල් ගොඩක් පේනවා. ලෝභයේදී ලෝභය මම, ද්වේෂයේදී ද්වේෂය මම, ඊර්ෂ්‍යාවේදී ඊර්ෂ්‍යාව මම, ක්‍රෝධයේදී ක්‍රෝධය මම, බයේදී බය මම, වෛරයේදී වෛරය මම, පරිගැනීමේදී පරිගැනීම මම, පවේදී පව මම, පිනේදී පින මම, ධානයේදී ධානයත් මම. පෘථග්ජනයාට ඒ මම මඤ්ඤමානය නිසා මමත්වෙන් ගැනීම, අල්ලා ගැනීම. මෙන්න මෙහෙම නිදහස් වේදිකාවක රඟපාන්න පුද්ගලයෙකුගේ අත් දෙකයි කකුල් දෙකේ හතර පැත්තට අල්ලා බැඳහම නිදහසේ රඟපාන්න බෑ වගේ මේ ලෝකේ නිදහසේ ජීවත් වෙන්න ආපු අපිට අටලෝ දහමත් එක්කලා සටන් කරන්න වෙලා තිබෙනවා. ඒවා වෙනස් කරන්න හදනවා. කවදාවත් කරන්න බැරි වැඩක්. එදත් බෑ, අදත් බෑ, ඉදිරියටත් බෑ. එහෙනම් බුදු සමයෙන් පෙන්වන්නේ අටලෝ දහමට විරුද්ධව කෑ ගහලා ඒක පෙරලන්න හදන එක නෙමෙයි. ඒක Tamanට කම්පණයට පත් කරන වෙන්නේ නැති, රිදවන්නේ නැති, ඒකට ප්‍රතිචාර දක්වන නැට්ටුවෙක් බවට පත් නොවි එයින් වෙන්න වාසය කරන එක. අන්න ඒ යටතේ තමයි මේ ශුඤ්ඤං අත්තනේනවා අත්තනියනවා පදේ බුදුරජාණන් වහන්සේ
ආනන්ද හාමුදුරන්ට පැහැදිලි කළේ උන්වහන්සේ වෙනුවෙන් විතරක් නෙමෙයි. එදා සිට අද දක්වා සසුන පවතින යම්තාක් කල් සද්ධර්මය හොයන අය වෙනුවෙන්. අද නම් ඔබ වෙනුවෙන්. අන්න එහෙමයි අපි මේ ශුන්‍යලෝක සූත්‍රය නැවති කැඩපත දිහාට බරගෙන මේක තුලින් තමා දැක ගන්න ඕන. දැන් අර යස්මාචකෝ ආනන්ද සුද්ධං අත්තනේනවා අත්තනියනවා තස්මාසොන්න ජෝකෝති උච්චති කියන පදේ බුදුරජාණන් වහන්සේ ඔන්න පැහැදිලි කරන්න හදනවා. ඔබටත් මේක ඇත්තනම් බලා ගන්න නිදහස් වෙන්න මොකද කරන්න ඕනේ කියලා. දැන් පුද්ගලයෙක් විවරණය කරන්නේ නැහැ. දැන් හේතුඵල. කිංචි ආනන්ද ශුඤ්ඤං අත්තනේනවා අත්තනියනවා මොකක්ද මට සහ මට අයිති දේවල් වලින් ශූන්‍ය වුණේ? එක චක්කුකෝ ආනන්ද ශුඤ්ඤං අත්තනේනවා අත්තනියනවා. ඇස මට සහ මට අයිති දේවල් වලින් හිස් කියලා කියනවා. ඇස තෝරා ගන්න ඕනනේ. දැන් ඇස තෝරා ගන්න ගියාම ලොකු අවුලකට පැටලෙනවා. මොකද සෞඛ්‍ය විද්‍යාව හරි ජීව විද්‍යාවේදී ඇස ඇඳලා නම් කරලා ආලෝක කිරණේ නැහැටි කාච තුල ගමන් ඔය තේරම ඇස අක්සි කාචේ අක්සි ගෝලයේ ඇස නෑ. අන්න එතකොට තමයි මේ බුදු සමය සඳහන් ලස්සන අභිධර්ම කරුණු එළියට එන්නේ. පුද්ගලයෙකුට එකිනෙකට වෙනස් අරමුණු ගන්න පුළුවන් දොරවල් හයක් තියෙනවා. ඇස කන නාසය දිව කය කියලා. ඒ දොරවල් අරමුණු ගන්නෙ නැහැ. අරමුණු ගන්න පුළුවන් දොරවල් උනාට දොරවල් අරමුණු ගන්නෙ නැහැ. අරමුණු රසය විඳින්නේ නැහැ කියලා පෙන්නන්නේ මේ ඇස කන නාසය දිව කය. ඇස තුල පිහිටනවා සිතක්. කනට සිතක් පිහිටනවා සිතක්. මේසා මෙසේ ඇස කන නාසය දිව කය කියනා වූ දොරවල් හයට සිත පිහිටනවා. සිත අරමුණු රසය ඇස විඳිනවත් නෙමෙයි ඔබ විඳිනවත් නෙමෙයි සිත අන්න අරමුණ මට සහ මට අයිති දේවල් පත් කරගෙන විඳින්න ගත්තාම විඳීම මම වෙනවා. දැන් මේ බුදුන් වහන්සේ වදාරන ඇස කියන්නේ මේ අක්ෂි ගෝලය නෙමෙයි. එතකොට අපි එකට කියනවා ආධ්‍යාත්මික ආයතනය කියලා. නැත්නම් සිතේ පහළ වෙන ඇස නැමැති සිතේ ඇස නැමැති ඉන්ද්‍රියේ පහළ වෙන රූප අරමුණු ගන්න පුළුවන් හැකියාව චක්කුපසාදය. ඒක ද්‍රව්‍ය නෙමෙයි. මේ සතර මහා භූතයන්ට අයිති ද්‍රව්‍ය තුල පහළ වෙන්නා වූ ද්‍රව්‍ය නොවන ජීවි බවක්. දැන් මම මෙතන ඉන්නකොට ඔබට මගේ රූපය ඔබේ රූපවාහිනී යන්ත්‍ර තුලින් පෙනෙනවා වගේ ඒ පෙනෙන්න මාව ඒ රූපවාහිනී යන්ත්‍රය තුලින් ඔබ නිවසට එන්න ඕන. අන්න ඒ වගේ බාහිර ලෝකේ දේවල් පෙනෙන්න ඒ බඳු හැඩරුවක් ඒ බඳු ප්‍රතිබිම්බයක් මේ ප්‍රසාදය තුල පහළ වෙන්න ඕන. ඒක තමයි රූපය. අර බාහිර ලෝකෙට නෙමෙයි රූපය කියන්නේ. ඒක නිසා පහළ වෙන්නේ මේ ඇසේ පහළ වෙන රූප රූපේට. රූපා ශුඤ්ඤං වා අත්තනේනවා අත්තනියනවා. ඒ රූපය මට සහ මට ආйти දෙයක් වෙන්න බැරිලු. දැන් ඇස කියන්නේ සිත, රූපය කියන්නේ ඒක පාදන සිත. දෙකම චෛතසික. එතකොට ඇසේද මම ඉන්නේ, රූපේද මම ඉන්නේ. තව ටිකක් එහාට ගන්නවා. චක්කු විඤ්ඤාණං ශුඤ්ඤං අත්තනේනවා අත්තනියනවා. මේ දෙක උදව්වෙන් මේ රූපය හඳුනා ගන්නා සිත පහළ වෙනවා. චක්කු විඤ්ඤාණය කියනවා ඒක. අන්න අර පෙරගමනේ පෙර පැහැදිලි කරපු කාරණාවේදී අර පෘථග්ජන පුද්ගලයා සම්බන්ධයෙන් පැහැදිලි කරන ඔය කන්දක වර්ගයේ සූත්‍රවල රූපේ මමය, මම රූපය, රූපය තුල මායත, මා තුල රූපය ඇත. ආන්න මමත්වයෙන් යුක්ත වුනේ හැටි. වේදනාව මමය, මම වේදනාවේ, වේදනාව තුල මම ඇත, මා තුල වේදනාව ඇත.
ඒ නිසා ලෝකයේත් එක්කලා ගනුදෙනු කරන යාමේදී දුකටපත් වෙන ආකාරයෙන් බැඳීමක් ඇති කර ගැනීම පෞද්ගලික වරදක්. දුක් ගෙනත් දෙන්නේ අර අටලෝ දහම නෙමෙයි මෙන්න මේ පෞද්ගලිකව මට සහ මට අයත් දේවල් බවට පත් කර ගැනීම. දැන් එහෙනම් එකක් කතා කළා ඇස තුල දැන් කතා කරන්නේ මේ ඇස තුල නම් ඇසේ ප්‍රසාදයට අධ්‍යාත්මික ආයතන නැත්තම් චක්කුව කියනවා ඒකේ පහළ වෙන ප්‍රතිබිම්බයට රූපය කියනවා මේ දෙක උදව්වෙන් ඉදිරියේ තියෙන දේවල් හඳුනා ගැනීමට අවශ්‍ය හඳුනා ගැනීමට චක්කු විඥානය කියලා කියනවා. තව එහාට ගමු. චක්කු සම්පස්සෝ ශුඤ්ඤෝ අත්තනේනවා අත්තනියනවා. සම්පස්සය ස්පර්ශ වීම. බාහිරයේ තියෙන රූපයක් ආලෝකයේ උදව්වෙන් ඇසේ ප්‍රසාදයට මේ එකට එකතු වෙනකොට මේ තුනක් මෙතන තියෙනවා. ප්‍රසාදයේ ගෝචර රූපය චක්කු විඥානය. එතකොට ඒවා හේතු. යං පිටං චක්කු සම්පස්සපච්චා උප්පජ්ජති වේදිතං සුඛං වා දුක්ඛං වා අදුක්ඛං සුඛං වා. අන්න අපිට සිදුවෙන සිද්ධිය. මේ විදිහට මේ ඇසට රූපයේ ගැටීමේදී අපි හදාගත් එකක් තමයි අර ඒවා නිසා සිතේ උපදින සැප හෝ දුක් හෝ උපේක්ෂා වේදනාව. මෙන්න මේ වේදනාවට ඇලෙන්න ගැටෙන්න ගියාම වේදනාව මමය මම වේදනාවය වේදනාව තුළ මා ඇත මා තුළ වේදනාව ඇත දැන් මමත්වයෙන් යුක්තයි වේදනාව. දැන් මේ එක ආයතනයක් තුළ පැහැදිලි කරන්නේ. එතකොට දැන් මෙතන මේ මම කොතනද ඉන්නේ? ප්‍රසාදයේද ගෝචර රූපයේද චක්කු විඥානයේද චක්කු සම්පස්සයේද උපදින සැප දුක් උපේක්ෂා වේදනාවලද? ඔක්කොම හටගෙන මොහොතකින් නැති වෙන හේතුඵල. නමුත් ඒක බාහිර ලෝකේ තියෙන දෙයක් ඒකට මම කැමතියි ඒකට මම විරුද්ධයි කියලා මමත්වෙන් ගැනීම තුළ මෙතන හිතේ හට ගන්නා වූ මේ මුලාවට චන්දරාගය කියනවා. නැත්තම් රූප තණ්හා රූප කාම. දැන් එතකොට ඒ ඇසේ පහළ වෙන අරමුණට පහළ වෙන එක තුළ ඇති වෙන ඇලීම ගැටීම මුලාවට තමයි මඤ්ඤමානය කියන්නේ. දැන් එතකොට අපි මමත්වෙන් යුක්ත වෙලානේ. අන්න අපි බුදුන් වදාළ වනට පිටින් යනවා. අපිට මේ පහළ වෙන ඇස තුළ පහළ වෙන මේ රූප අරමුණ ලෝකේ හඳුනා ගන්න දීලා තියෙන ওই හේතුඵල කීපයක ප්‍රතිඵලයක් වශයෙන් හටගත්ත ගමන්ම අර කැමරාව විවෘත වුණාම වහාම අක්‍රිය වෙනවා වගේ දිග වෙලාවක් තියෙන්නේ නැහනේ. ෂණකෙන් ස්විච් එක ඔන් කරපුවම ඔෆ් වෙනවා ඔටෝ. වගේ මේක හටගෙන නැසෙන්න දීලා තියෙන්නේ. අපි මේකත් එක්කලා අපට රුචි අරුචිපාදයෙන් ආකාරයෙන් බන්ධනයක් ඇති කරගන්න ගියාම මෙන්න මේ බන්ධනය තමයි මට සහ මට ආйти දේවල් වලින් යුක්ත වීම කියලා කියන්නේ. කෙලස් බන්ධන. එහෙනම් පෘථග්ජනයන්ට ලෝකය ඇසේ ලෝකය කනේ ලෝකය නාසයේ ලෝකය දිවේ ලෝකය මට සහ මට ආйти දේවල් වලින් යුක්ත බැවින් මොකක්ද ඒකට කියන්නේ? එනම් ඉඳගන්න. ඒකට කියනවා සාමාන්‍යයෙන් උඹලකට කෑවා නම් දුක විඳපන් බලලෝ කියලා. තව ඉතින් ලස්සන වචන තියෙනවා මගේ ශබ්දකෝෂේ නම්. ගවුලේ මගුල් ගෙදර ආවා නම් ඉතින් එල්ලිලා ඉන්න. වෙන පුටු පනවන්නේ නැහැ නේ ඒකේ. එහෙම නැත්නම් තව වචනයක් කියන්නම්. මේකට තියෙනවා ලස්සන වචනයක් ගම්බදෝය ඉස්සර කමත්වල ගවයින්ගෙන් ගොයම් පෑගු සිද්ධියක් මුල් කොටගෙන හරි ගැඹුරු ලස්සන අර්ථ තියෙන මේ කියන කතාවල. ඔය ගවයින් එළවනවට කියන්නේ මේ එළ ගවයා මී ගවයා මේ ඒකට ගවයින් කමත වට එළවනවට ගොන් ගහනවා කියන වචනයක් පාවිච්චි කරනවා. මොකද ඒක මම එහෙම කිව්වේ වර්තමාන සමාජයේ වෙන මොකටත් ඒක පාවිච්චි කරන නිසා. විශ්වවිද්‍යාලේ පැත්ත ගියාම ගොනායි කරත්තේ එකක් පාතාල ලෝකේ නැත්තම් සල්ලාල ලෝකෙට ගියාම ගොනායි කරත්තේ තව එකක් මේකයි. දැන් මේකේ මේ ලස්සන කතාවක් තියෙනවා. දැන් ඉතින් පාරේ මිනිස්සෙක් යනවා. මේ උපමාව කිව්වේ නැත්තම් තේරෙන්නේ නැහැ.
ඒ මනුස්සයාට නිකන් කමතට ගොඩ වෙන්න වුණා. ඉතින් ගොඩ වුණාම ඊට පස්සේ ඉතින් ඒකේ කැම තියෙනවා. කන්න කිව්වම කන්නත් වුණා. සංග්‍රහ භුක්ති සම ආගන්තුකයෝ එහෙමනේ තම තනියම කන්නේ නැහනේ. දැන් බැලුවහම මේ වැඩේ දැන් මේ වැඩේ කරගන්න කෙනෙක් නැහැ මෙයාට. කොහොමම තේ අයිතිකාරයාට. අර මනුස්සයාට දැන් මේ ගවයින් එළවන උදව්ව කරන්න වුණා. මොකක් නිසාද මේ? මෙයාගේ නම ජානිස්. ආනිසා ජානිසා ගොංගහපන් ආනිසා කෑ නිසා ජොංගහපන් ජානිසා කීවලු. ආනිසා ආවා කෑ නිසා දැන් කාපු නිසා යන්නත් බෑනේ. දැන් ජානිස්ට මොකද වෙලා තියෙන්නේ? තේරෙනවද මම කීයද දේ? ලෝකෙට ආව නම් ලෝකෙත් එක්ක බැඳුණා නම් බුදුබණ පිළිගන්න ඉස්සර වෙලා දැන් විඳවන්න. අසත්වත් පුතක් ජනයාට කවදාවත් දුකින් මිදීමක් නැහැ. මොන තරම් ಜಾති කෙරුවත් ඒවට අදාළ ලෞකික සැප වෙනම තියේවි මේ අටලෝ දහමේ අදාළ මේ කම්පාව. ඔක තමයි මේ ලෝකේ දැන් ප්‍රදර්ශනය වෙන්නේ. පෘථග්ජන සමාජයේ බහුල වෙන තරමට පෘථග්ජනයින්ගේ මේ රංගපෑම අර ගහන පදේ අනුවයි කැරකිලා නටන්නේ. අටලෝ දහමේ යම් යම් සිදුවීම් සිදු වෙනවා. මේකට දක්වන ප්‍රතිචාර දිනපතා අපට මාධ්‍ය තුල පුවත්පත් තුල ගුවන්විදුලි රූපවාහිනිය තුල පින්තූරات එක්ක දකින්න හම්බ වෙනවා. කැපිච්ච පණුවන්ගේ රංගනය. ඒ සිද්ධීන්ට දක්වන්න ප්‍රතිචාරයක් ලෝභෙන් දේශයෙන් මෝහෙන් තියෙන නිසා මට සහ මට අයිති දේවල් වලින් යුක්ත නිසා. දැන් ඉතින් මම එකක් පැහැදිලි කළා. හයම පැහැදිලි කරන්නේ නැහැ මම ඒ වගේ සිද්ධියකදී. මොකද මම එකකින් හිතා ගන්න ඕන. දැන් තථාගතයන් වහන්සේ ඊට පස්සේ ඇසෙන් මේක කනටත් ගෙනියනවා. සෝතෝ කෝ ආනන්ද. කොහොමද ආනන්ද සෝතේක නැත්තම් කන මට සහ මට අයිති දේවල් ශූන්‍ය කියලා කියන්නේ. කන දැන් කන කියලා කියනවා. ඉතින් කන ඕන කෙනෙකුගේ අල්ලලා බලන්න පුළුවන්. එහෙනම් කනේ මම කෙනෙක් නෑ නේ පින්වත්. ඔය නෙවෙයි කන. මේ කන ඔය මට හම් වෙලා තිබෙනවා මේ මිහිරි කියන අය. කම්පිත් හොඳට තියෙනවා. හැබැයි ලෝකේ මොනම සද්දයක්වත් නැහැ. ඇයි? කන ඇතුළත ශබ්දය උකහා ගන්නට අවශ්‍ය සෝත ප්‍රසාදේ නැහැ. අන්න කන කියන්නේ සෝත ප්‍රසාදයට. ශබ්දේ තියෙන එළියකට නෙමෙයි. ශබ්දේ වදිනකොට මෙතන ශබ්ද රූපය හටගත්තාම ඒකට අනුව ඒ ශබ්දය කැමැති අකමැති ආගම දක්වන ප්‍රතිචාරයේ ශබ්ද නෙමෙයි තියෙන්නේ. තමන් පහළන ශබ්ද රූපේ. ඇසට ප්‍රසාදේ, කනට සෝත ප්‍රසාදේ, ශබ්ද රූපේ. තුන්වෙනි එක සෝත විඥානය. ඒ වගේ සම්පස්සේ ස්පර්ශ වීම තුනේ එකතු වීම. ඒ නිසා උපදින සැප දුක් උපේක්ෂා වේදනා. ඉතින් බණින දේවල්, ප්‍රශංසා කරන දේවල්, ඇලෙන දේවල්, හොඳ දේවල්, නරක දේවල් කියලා කොතරම් අගයක් එකතු කරලා මට සහ මට අයිති දේවල් වලින් යුක්ත වෙලා තිබෙනවාද? මෙන්න මෙහෙම තමයි අපිට මේ නිදහසේ ජීවත් වෙන්න දීපු දොරවල් හයම නිදහසේ ජීවත් වෙන්න බැරි යකා බවට පත් වෙලා තිබෙන්නේ. යහපත සඳහා ජීවත් වෙන්න දීලා තිබු කාරණාම වරදවා ගැනීමෙන් අයහපත උදා කරන දෙයක් බවට පත් වෙලා තිබෙන්නේ. දැන් මොකද වෙන්නේ මේකේ? මේ විදිහට මේ අරමුණේ ඇලී ගැටී පාවිච්චි වෙන්න ගියාපුවා මේක එතනින් එහා පැත්තට චිත්තාභ්‍යන්තරයට බැස ගන්නවා. දුකවතින් උපදින්න හේතුවක් වශයෙන්. ඒක බාහිර ලෝකේ වැඩක් නෙමෙයි. අටලෝ දහමේ වැඩක් නෙමෙයි. උපාදානීය තමන්ගේ සිතේ තේපවතින වැඩක්. අනතුරුව මේවා සිතේ නැවත උපදමින් දුක් ගෙනත් දෙනවා. ඒකට ඉහාත්ම වශයෙන් සිද්ධියදී වෙන්නනවා ප්‍රවෘත්ති විපාක කියලා. අනතුරුව කය ඇතෑරුණත් පස්දොර ඇතෑරුණත් මේ ලෝකයේ මේ විඳවන්න තියෙන ඕනකම නිසා ඒ හදාගත්ත ලෝකෙන් අන්න යන්න අපායක් දිව්‍ය ලෝකයක් බ්‍රහ්ම ලෝකයක් හැදෙනවා පවට පිනට අනුව මට සහ මට අයිති දේවල් කරගත්ත නිසා. පව මට සහ මට අයිති දේවල් බවට පත් කරගත්තොත් පවෙන් යන්න අපායක් හදාගන්න පුළුවනි. පින මට සහ මට දේවල් බවට උපාදාන කරගත්තොත් යන්න කාමසුගතියක් හදාගන්න පුළුවනි. ධානයේ මට සහ මට අයිති දේවල් බවට පත් කරගත්තා යන බඹලොවක් හදාගන්න පුළුවනි. මේ මට සහ මට අයිති දේවල් බවට පත් කර ගැනීමෙන් තමයි සත්වයක් බවට පත් වෙන්නේ. දැන් සත්වයාට සතර ඇවිදින්න වෙනවා. හැබැයි හේතු නිරෝධයෙන් ඵල නිරෝධය දකින්න පුළුවන් වෙනකොට
නිස්සත්තෝ නිජ්ජීවෝ ශුන්‍යෝ කියලා පදයකුත් මේ ත්‍රිපිටකයේ සූත්‍රවල තියෙනවා. සත්වයකුත් නෙමෙයි ජීවයකුත් නෙමෙයි ඒවෙන් ශූන්‍යයි. අන්න එහෙනම් දැන් අපිට මොකද වෙලා තිබෙන්නේ? මේවත් එක්කලා ප්‍රතිචාර දක්වන්න ගිහින් මේවට අදාළ චෛතසික සමූහයක් අපි හදාන තියෙනවා. ඒවා අයහපත් පැත්තට කියනවා මෝහ හිරක අනොත්ප්ප උද්දච්ච ලෝභ දිට්ඨි මාන දෝෂ ඉස්සා මච්චරිය කුක්කුච්ච තීන මිද්ද මට සහ මට අයිති දේවල්. ලෝභයෙන් යුක්ත නම් ද්වේෂයෙන් යුක්ත නම් මෝහයෙන් යුක්ත නම් අන්න මට සහ මට අයිති දේවල්. දැන් මට සහ මට අයිති දේවල් වල සාමාන්‍යයෙන් ඔබට අයිති නම් කුඹුරක් හරි ඉඩමක් හරි ඒකේ භුක්ති විඳින්න පුළුවන් නේ. නිත්‍යානුකූලව ඒකේ අයිතිය තියෙනවා ඒක සියල්ල භුක්ති විඳ ගන්න හැකි. දැන් මේ මට සහ මට අයිති දේවල් භුක්ති විඳින එක තමයි මේ මිනිස්සු අටලෝ දහමේ කම්පා වෙනවා දුක් විඳිනවායි කියලා කියන්නේ. දැන් මේ නිසා ඔබට වෙනත් දෙයක් ගැන හිතන්න වෙලාවක් නැහැ. අන්න බුදුවරු මේ මිනිස්සුන්ගේ මේ රංගපෑම තේරුම් අරගෙන මේ නිදහස් වූ තැනක් නිදහස් වෙන්න පුළුවන් විදියක්. මේ මට සහ මට අයිති දේවල් වලින් ශූන්‍ය වෙන්න වෙනවා. එතකොට එහෙනම් ඒ ශූන්‍ය කරන එකට තමයි ලෝභක්ඛය, ද්වේෂක්ඛය, මෝහක්ඛය. අන්න ඇසේ කනේ නාසයේ දිවේ කයේ අරමුණ තුළ ඇලීම් ගැටීම් වලින් නිදහස් වෙන්න ප්‍රතිපදාවක් හදාarලා තියෙනවා. පැහැදිලි කරලා තිබෙන්නේ. එහෙනම් තව ගාථා පදයක් ගන්නම් මෙතෙන්ට ඕන නම්. ඒක වෙනම සූත්‍රයක් වශයෙන් මම පැහැදිලි කරලා තියෙන්නේ උනාට. මෙන්න මේ කියමන තමයි පෙන්වන්නේ ශුඤ්ඤතෝ ලෝකං අවෙක්කංසු මොගරාජ සූත්‍රයේ මොගරාජ සදා සතෝ. ඇසේදී කනේදී නාසයේදී දිවේදී කයේදී හැම කල්හිම සිහි ඇතුව මේ වැඩේට යන්න නොදී අර මට සහ මට අයිති දේවල් ලෝභයෙන් ද්වේෂයෙන් මොහෙන් යුක්ත දේවල් ශූන්‍ය වශයෙන් බලන්න. ඉඩකඩම් ශූන්‍යයි, වතු පිටි ශූන්‍යයි, නිවන ශූන්‍යයි නෙමෙයි. සමහරු කියන්නේ නිවන ශූන්‍යයි කියලාත්. දැන් මේවා තියෙන නිසා නිවනක් නැහැ. මොකද මේවායින් නිවන වැහිලා. ඒ නිසා නීවරණ කියන්නේ ඒකයි. මේවා අයින් වුණොත් මේවායි නැත්තේ මේවා හදාගත්ත දේවල් ඇත්තේ නිවීම. එහෙනම් නිවීමට යන්න තියෙන දොර වහගෙන අපි විශාල අර්බුදයක ඝට්ටනයක ප්‍රශ්න රාශියක. එහෙනම් අපට බුදුවරු කියලා දෙන්න පෙර මේවත් එක්කලා ඇලීම තුලින් සිතේ හටගත් කරගත්තා වූ ලෝභ දේශ මොහ කියලා කියන්නේ ඇත්ත නෙමෙයි හදාගත්ත කෙලෙස් ස්වභාවයක්. මේ කෙලෙස්ුන්ගේ හිතේ හට ගැනීම තුළ තමයි මනුෂ්‍යයා දුකටපත් වෙන්නේ. ක්ලේශ ධර්මයන්ගේ දුක. ඉන් ක්ලේශ ධර්මයන්ගේ දුකින් මිදෙන්න කෙලෙස් නසන්න ඕන කියලානේ තියෙන්නේ. දැන් කනේ නාසයේ දිවේ කයේ සිතෙත් ওই විදිහටම ගන්න අර කාරණා. දැන් එහෙමනම් මේ එන දේවල් හේතු නිසා චක්කු ප්‍රසාදයේ ගෝචර රූපයේ චක්කු විඥානයේ සම්පස්සය සැප දුක් උපේක්ෂා හේතු 7ක් 8ක්. මේ හේතු එකක්වත් බැලුවොත් එකකවත් මම නැහැ. ඒක නිසා හට ගන්නා වූ චක්කු විඥානේ මම ඉන්නේ කොහොමද එහෙනම්? ඒකත් හටගත්ත ගමන් නැති වෙනවා. නමුත් මඤ්ඤමානේ අපි හදාගත් එකක්. මමත්වෙන් යුක්ත කර ගැනීම ඇත්තක් නෙමෙයි බොරුවක්. බොරුවක් නිසා එකෙන් මිදෙන්න පුළුවන්. ඇත්තක් නම් මිදෙන්න බෑ. දැන් එතකොට ඇහි උපන් ලෝභයේදී මම කනේ උපන් සද්දයට යනකොට ඒ මම නෙමෙයි. කනේ උපන් දොස් දර්ශනයක් සහ ද්වේෂය ආපුවාම දැන් ද්වේෂය මම. ලෝභය මම මරුණා ද්වේෂය මම උපදිනවා. කය මම නෙමෙයි. මේ මම බුදුන් වහන්සේ වදාළ. එහෙනම් මේ මඤ්ඤමානෝකෝ බික්කු බද්දෝමාරස්ස කියන එකේ තේරුම මට සහ මට අයිති දේවල් උන නිසා තමයි දුකටපත් වෙන්නේ. ඕක තමයි ඔය මට මතක් වෙන ලස්සන ගීපදයක් තියෙනවා අහංකාර නම් රෝගෙන් පිස්සු තාමත් පෙළෙනවා රටේ මිනිස්සු කියලා. මේ පෘථග්ජන පුද්ගලයාට හැදෙන ලෙඩක් තමයි මේ එන කාරණා ආභරණයක් කරගෙන අනිත් අයට ඒකේ රැස් නැත්නම් අගේ පෙන්නන්න යන අහංකාරය මම කොට ගැනීම. දැන් ඉතින් මෙබඳු මතිමතාන්තර දරන්නා වූ පෘථග්ජන ලෝකයක
ඔය දකින්න අහන දේවල් ඔయిత වඩා තව වැඩි වෙනව ඇරුණාම ඕවා කරන්න අඩු කරන්න බෑ. මොකද උන්ට මේ පදේට අනුව නටනට තමයි පුරුදු වෙලා තියෙන්නේ. මොකද පදේ වදිනකොට අර පැත්තෙන් එයාට නැට්ටුවට තේරෙනවානේ. ගහන පදේ මේකයි කියලා රුන්තක ජින්තක කතරට කුන්දත් කියලා කියනකොට අඩිය තියෙන්න ඕන හැටි තේරෙනවා. ඉතින් එයා ඉබේම රඟපෑවෙනවා. එහෙනම් අටලෝ දහම නැමැති දහම් පදයට අනුව නටන ලෝකයක් පෘථග්ජන කියලා කියන්නේ. එහෙනම් නෙවිලා ඉන්න බෑනේ. එහෙනම් මමත්වෙන් යුක්ත වෙලා හරියන්නේ අන්න බුදුරජාණන් වහන්සේ ශුඤ්ඤං අත්තනේනවා අත්තනියනවා ඇස කන නාසය දිවකය රූපේ ශබ්දේ ගන්ධේ රසේ අරමුණ මට සහ මට අයිති දේවල් වලින් ශූන්‍ය කරගන්න අල්ලගන්න නැතුව අතහරින්න. අල්ලගත්තාම අනිත්‍යයෙන් නිත්‍ය කොට ගැනීම. අල්ලගන්න නැතුව අතහැරුවම අනිත්‍ය වශයෙන් බැලීම. අල්ලගත්තාම මගේ නොවන මගේ ආත්ම නොවන දේවල් මගේ ආත්ම කොට ගැනීම. අල්ලගන්න නැතුවම ඒවා මගේ නොවන මම නොවන මගේ ආත්ම නොහෙවත් නේතං මම නේතු හමස්මින් නමේ සෝවත්තා. මේ වැඩ මේ වදින් මිදෙන්න ඕන නම් අපට මේ අල්ලාගෙන අනාගත ඵල උපදින්න හේතු තියෙමින් සසර හදන එක නවත්තන්න මේ මොහොතේ අතහැරීම පාවිච්චි කරන්න වෙනවා. අන්න එතකොට මේ ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන් ජීවත් විඳීම සඳහා අනිත්‍ය නැමැති උපක්‍රමය අල්ලා නොගැනීමෙන් සිදුවන මේ අනිත්‍ය නැමැති උපක්‍රමය භාවිතා කරන්න සතිමත් වෙන්න වෙනවා. මල් වල අනිත්‍ය බල බල ඉන්නේ නැතුව. කෙස් වල අනිත්‍ය බල බල ඉන්නේ නැතුව. ලෝභයේ, ද්වේෂයේ, මෝහයේ මමත්වෙන් ගැනීමෙන් සුඛාත්ම වෙනවා නොගැනීමෙන් වදයක් නොවි ගැටෙන්න හේතුවක් ඉතුරු නොකර හේතුඵල නිරෝධ. ඒකට හේතුඵල වශයෙන්නේ. දැන් ඉතින් මෙන්න මේ විදිහට මේ කරුණ පැහැදිලි කිරීම ඔස්සේ එන විට ඔබට බුදුවරු ලෝකෙට දේශනා කරලා තියෙන බණ මොනවද කියලා තේරෙයි. රාජ කතා කියලා තියෙනවද, චෝර කතා කියලා තියෙනවද, ගාම කතා කියලා තියෙනවද? එහෙම නැත්නම් ඔය කීයක් හරි හොයාගන්න ඕන මිනිස්සු මේ වෙළඳපොලේ ඉන්නවා පදික වේදිකාවේ. කවුරු හරි එනවා දැක්කම සාත්‍රයක් කියන්න හරි නැත්නම් ආම්තු කතන්දරයක් පටන් ගන්නවා. මේ මිනිස්සුත් අට වෙලා hina වෙන කතන්දරේ කට අරගෙන අහගෙන ඉන්නවා. hina ඒ අවපාස රස එහෙම තියෙන නිසා නැත්නම් තව ඒකේ අර මොකක්ද ඒකට කියන්නේ කුණු රසයේ අවුස්සන වජන් තියෙන නිසා hina වෙයි අහගෙන ඉන්නවා. අපේ අයත් කල්පනා කරේ බුදුරජාණන් වහන්සේ කොහරහට වෙලා ගහක් ඇරටලා ඉන්න ගමන් මිනිස්සුන්ට අඬ ගහලා කතන්දර කිව්වයි කියලා. ජාතක කතා, චරිත කතා. ඒවායේ ඇතුළත තියෙන මේ මට සහ මමත්වෙන් යුක්ත බවට පත් වෙන සහ එයින් මිදෙන හැටි තව හොයා ගන්න බෑ. එහෙනම් තියෙන ලේසි එකකින් හොයා ගන්නකෝ. කෙටි සූත්‍රයකින්. ඉන්පසුව සම්පූර්ණ බුදු සමය කියන්නේ අපට වරදන හැටි නිසා දුකටපත් වෙනවා. ඒකට බුදුන් වැරදිකාරයෙක් නෙමෙයි, තමන්ගේ වරදක් තියෙන්නේ. ලෝකේ අටලෝ දහම වැරදිකාරයෙකුත් නෙමෙයි. අන්න අපි මේක තේරුම් අරගෙන බුදුන් වහන්සේ වදාළ පරිදි මේන් මිදෙන්නට උපක්‍රමශීලී වෙනකොට අපි පටිසෝතගාමීන් වෙනවා. ඒකට උපක්‍රමශීලී බව මාර්ගය. ඒ මාර්ගෙදි හම්බ වෙනවා මේ කම්පණයට නැටවෙන්නේ නැති ස්වභාවයක් හෙවත් මේ මට සහ මට අයිති දේවල් වලින් ශූන්‍ය වෙනකොට ශූන්‍ය නොවන දෙයක් හම්බ වෙනවා. ස්කන්ධ පංචකේ මට සහ මට අයිති දේවල් වලින් ශූන්‍ය වෙනකොට උපාදානය දුරු වෙනවා. එතකොට මේක ශූන්‍ය වෙනකොට තියෙන දෙයක් හම්බ වෙනවා. මේකේ ලෝභ දේශය මොහේ තියෙනවා නම් තියෙන දේ හම්බ වෙන්නේ නැහැ. අන්න ඒ தත්ත්වයටපත් වුනහම මොන එකකට මේ ලෝකෙත් එක්කලා මායම් වුණාද කියලා තේරෙවි නිවිලා ඉන්න තියෙන එක. ඉතින් එතකොට ඒ නිසා ආර්ය පුද්ගලයා මේ ලෝක ධර්මයේ හැමෙදී ඊට පස්සේ නිවිලා සැනසෙලා ජීවත් වෙනවා. ජීවිතය තුළ තියෙන නිවීම හොයා ගන්නවා කියලා තමයි පැහැදිලි වෙලා තිබෙන්නේ. එහෙනම් මෙන්න මේ ශුන්‍ය ලෝක සූත්‍රය ආශ්‍රයෙන් බාහිර ලෝකේ ශූන්‍ය බලන්නේ නැතුව ස්කන්ධ පංචකේ ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් ශූන්‍ය කරගන්න හැටි බලන්න. ඒක තමයි බුද්ධ දේශනාව. ඔබටත් ධම්මැස පෑදේවා කියන සුභාශිංසනයේ ප්‍රාර්ථනා කරමින් මම ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. මෙම ධර්ම දානමය පුණ්‍ය කර්මයේ සදැහැති දායකත්වය දරන ලබන්නේ සියඹලාපේ උතුර අංක 358 විජිත නිවසේ පදිංචි යාත්‍රා මාතලාව දියණිය සහ ජනක මාතලාව පුතණුවන්ද බෑණුණුවන් වන කිත්සිරි ලීලාරත්න සහ ලේලිය ප්‍රියං අදා සිරිවර්ධන විසිනි.
මීට මාස 5කට පෙර පරලොස්සපත් වූ ශ්‍රී ලංකා වරාය අධිකාරියේ විශ්‍රාමික නියෝජ්‍ය ප්‍රධාන ක්‍රියා කරවන කරුණාකරු පුංචි බණ්ඩාර මාතලාව දයාබර පියතුමන්ගේ බවගමන නිම කර උතුම් නිර්වාණාවබෝධය පිණිස එම ධර්ම දානමය පුණ්‍යකම මහගුරුකුලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රුකුලක් මතක තියාගන්න. මීට තෙමසකට පෙර පරලොස්සපත් මහනුවර දොඩම්මල විසූ ලියන මුදියන්සේලාගේ ලියරත්න පියතුමන්ටත් උතුම් නිර්වාණාවබෝධය වී බවගමන සුඛී සුවපත් භාවයට පත්වේවා. නිර්වාණාවබෝධ නම් බවගමනක් නෑ. බවගමන සුඛී සුවපත් වෙනවා පවෙන් බැහැර වෙන තරමට ඊට පස්සේ නිර්වාණාවබෝධය ලැබේවායි කියලයි මේක වෙනස් කරන්න ඕන. දෙපාර්ශ්වයේ මියගිය පරලෝකීය සියලුම නෑදෑ හිතමින්ද්‍රන් ගෞරවයෙන් සිහිපත් කරන අතර ඉක්මන් භවයකදී උතුම් චතුස්සත්‍ය අවබෝධ වී නිවන් මඟ පාදා ගනිත්වා. ඔක්තෝබර් මාස 7 වන දින සියදිවි මගේ 78 වන වීට පා තැබූ විශ්‍රාමික ගුරු මර්ලින් මල්ලිකා මාතලාව දයාබර මෑණියන්ට සුබ උපන් දිනයක් සමග නිදුක් නිරෝගී සුවපත් දීර්ඝායු සම්පත් ලැබේවා. ඔබ ප්‍රාර්ථනා කරන්න මමත් එහෙම පතනවා. මෙම පුණ්‍ය කර්මයේ ආශිර්වාදයෙන් අද දින දීමගේ 24 වන ජන්මදිනයේ දන සචින්ත බණ්ඩාර පිටවල දයාබර පුතුණුවන්ටත් සුබ උපන් දිනයක් සමග අනාගතයේ යහපත් වාසනාවන්ත වෙන නිදුක් නිරෝගී දීර්ඝායු සම්පන්න ජීවිතයක් ලැබේවා. ඔහුගේ අධ්‍යාපන හා රැකී ආරක්ෂා කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වී සියලු පැතුම් මිට වී ත්‍රිවිධ ආශිර්වාදයෙන් නිවන් මඟ හෙළි වේවා. නිකම්ම නෙමෙයි ත්‍රිවිධ ආශිර්වාදය අවශ්‍ය වෙන්නේ. රස්මිත බණ්ඩාර පිටවල විනිජ බණ්ඩාර මාතලාව තාරුකි රෙහන්සා මාතලාව යන දූදරුවන්ගේ අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වී ඔවුන් යහපත් පුරවැසියන් වී ඔවුන්ගේ අනාගතය සෞභාග්‍යමත් වේවා. පින්වත් ගෞරවනීය දේශකයන් වහන්සේටත් උන්වහන්සේගේ ශාසනික සත්කාරයන් සාර්ථක කරගන්නට අවශ්‍ය නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. ඔය එක නම් ඉතින් බොහොම හොඳ ප්‍රාර්ථනයක්. මගෙන් වැඩ ගන්න ඕනේ නම්. සියමලපේ උත්තර ශ්‍රී නාගවනාරාම විහාරස්ථානයේ විහාරාධිපතිව වැඩ වසන පූජ්‍ය පරගම්මන අමරකිත්ත ස්වාමින් වහන්සේටත් විහාරස්ථානයේ වැඩ වසන සියලුම ස්වාමින් වහන්සේලාටත් උන්වහන්සේලාගේ ශාසනික මෙහෙය සාර්ථක කර ගැනීම යාමට අවශ්‍ය ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී සුවපත් භාවය සමග තවත් එකක් තියෙනවා. සදහම් අවබෝධය ලැබේවා. පවතින රුදුරු කොවිඩ් වසංගතයෙන් පීඩාවට පත්ව සිටින ශ්‍රී ලංකාවාසී ලෝකවාසී සියලු ජනතාව මෙම උදරින් මිදී නැවත සියලු දෙනාට සෞභාග්‍ය උදා වේවා. පැතුම නම් හොඳයි මහන්සි වෙලා උදා කරගනිමු. එසේම සියලුම සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවා. අවසාන වශයෙන් දායකත්වයේ දරූ සියලු දෙනාටම අමාමෑණී බුදුන් දෙසූ බුදු පියාණන් දෙසූ චතුස්සත්‍ය අවබෝධ කර ගැනීම පිණිස උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මයේ හේතු ආසනාව වේවා. අනුග්‍රහක බවතුන් පැතු මේ සියලු අදහස් සඵල වීමට ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා. ඔවුන්ටත් කල්යාණ මිත්‍ර සේවන ලැබී ත්‍රිලක්ෂණයේ ගැඹුර වටහාගෙන නිවන සැනසෙන මං පෙත්වරේවායි කියලා අවසන් වශයෙන් මාත් ප්‍රාර්ථනා කරනු ලබනවා. සබ්බීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව හැම දිනාටම තෙරුවන් සරණයි. දේශක්ඛයෝ නිබ්බානං